කුඩා කොමඩ හිංසාවක් පීඩාවක් කරදරයක් මේ දෙකින්වත් හිතන්නේ නෑ පියාණනි. අනේ මගේ රත්තරන් පියාණන් වහන්සේ කියන්න මං ඇති කොර වැරැද්දක් මට මොකද්ද කියලා. වැරැද්දද වාදුව? මේ ඉන්නේ තෝගේ කුඩම්බා ඈ තෝගේ මෑණියන් කෙනෙක් වගේ. ඒ තියෙද්දි මං ඈ කැදැල්ල අවසන් කරන්න ගිය අවස්ථාවේ ඈ කුඩම්බට මේ විදිහට කුඩම්බගෙන් ආසාවල් ලබා ගන්න කියලා කුඩම්බට යන්න දෙන්නේ නැතුව හිරිහැර කරන්න කියනකොට මම වැරදිකාරයෙක් නෙමෙයි පියාණනි. බොරු කියන්නේ පුතේ කට හරියට පිටු. පියාණන් වහන්සේ මේක බොරුවක්. කුඩම්බා මට එදා ඉන්න කියලා රාත්‍රී කාලේ කුඩම්බා මගේ අතින් අල්ලගෙන ඊට පස්සේ ශයාන් කබඩාවේ දොරවල් වහලා මට යන්න දෙන්නේ නැතුව හිටියේ. අනේ පියාණන් වහන්සේ මගේ රත්තරන් පියාණනි මම මේ කියන දේ අහන්න දෙන්නේ. මට මං විශ්වාස මගේ පියා ඇමරිකාවේ මගේ දූ මට විශ්වාසයි. ඈ තෝ මගේ පුතෙක් වෙලා වැඩක් නෑ බොල. හිටපිය තෝගේ ඇස් දෙක අන්ධ කරලා එපා පියාණනි. එපා රත්තරන් යා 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 යා. බකා මේක අරගෙන ගිහිල්ලා වනාන්තරයට මේකගේ ඇස් දෙක මං අන්ධ කෙරුවා. මේක අරගෙන ගිහිල්ලා මේ කරපු වැරැද්දට මේකගේ දිව කපලා මේක මරලා දාලා වන්තැජි එක දාලා අරගෙන එන්න ඕන මට චාකර ගාලා හපලා කන්න. වැරැද්දට දඬුවම මේකයි මගේ පුතා වුණත් යපි ඇමරිකාවේදී එන්න ඇතුළු මන්දිරයට යන්න. එන්නකෝ ඔබතුමාට වෙහෙසක් ඇති වෙන පොඩ්ඩක්. මං මේ රාජකාරි වැඩේ මම අකුණ නිදු කරා පර අරගෙන ඉකාට. ඔහොම තමයි කරන්න ඕන ස්වාමීනි. කදිව තපාරි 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 ගාලා එන. මොකද මම කිසිම වැරැද්දක් කෙරුවේ නෑ දෙයියනේ. ඉතින් ඔබතුමා වැරැද්දක් කෙරුවේ නැතුව දැක්කා නේද වැලි ඉන්න වගේ යන්න යන්න කිව්වා. මගේ පියාණන් කුඩම්මට මේ වෙනකොට පුදුම ආදරයක් තියෙනවා. කුඩම්මා මොනවා කිව්වත් පිළිගන්නවා අනේ දෙයියනේ. මගේ රත්තරන් මෑණියන් ජීවත් වුණා නම් මට වෙන කරදරයක් හිංසාවක් පීඩාවක් වෙන්නේ නෑ දෙයියනේ. ඇස් දෙක බඳින එක. මොකද අම්මා නැති කල අප්පා කවර කළ කිව්වලු නේද? අනේ මගේ රත්තරන් මෑණියන් ජීවත් වුණා නම් දෙයියනේ. මෑණියනේ ඔබ නැති නිසා මගේ පියාණන් වහන්සේ කුඩම්මා කෙනෙක් විවාහ කරගෙන කුඩම්මගේ බොරු බස් වලට රැවටිලා ඔබේ සහජාතක ලේ වලින් මෙලොවට ජනිතවත් වුණු රත්න වර්ණ දේලාවල් දහරවත් කරලා හදාවඩාගත් ඔබේ චුටි පුතාට පොඩි වුණා දෙයියනේ. කමක් නෑ. මං කිසිම වැරැද්දක් නෑ මොකදේව. උඹ රාජනීතිය කරපන්න. බලාගෙන හිටියේ බලාගෙන හිටියේ එදා දොරගුළු වහලා ඔබතුමාට ඕකේ අංගන ඉංගිර කරනවා මං බලාගෙන හිටියේ. මමත් ඒ පාරේ ගියා. ගිහින් මාත් 99න් බේරුනේ. මොකදේව කමක් නෑ. මං අරගෙන පලයන් චණ්ඩ මහතු වග වරසුන් ඉන්න වනාන්තරේ කරා. අරගෙන ගිහලා මං මරලා දාපන් මොකදේව යමන් නිගහට. මේ ලෝකේ දෙවිවරු ඉන්නවා. සත්‍ය කියන එක කවදා හරි ජයද ගන්නවා. මේකද ලෝකේ පාලනේ සාධාරණේ දෙයියන්නේ. යන්න නිගහට මොකදේව වනාන්තරේ කරා මං අරගෙන පලයන්. මගේ තුනේ ජීවිත කාල පරිච්ඡේදයේ මට මෙවැනි දුකක් වේදනාවක් ලැබෙයි කියලා. අනේ මගේ රත්තරන් පියාණන් වහන්සේ ඔබතුමා සමග මං වෛරයක් තරහක් කිසිම දවසක නෑ දෙයියනේ. මගේ හදවත පුරා. කඳුළැලි පිරියඳ නෙතින් ගලනවා. මිරි ගිනි ජාලා හදින් නැගෙනවා. අම්මා ඔයා කොහෙදෝ අම්මා ඔයා කොහෙදෝ කඳුළැලි ජාලා නෙතින් නැගෙනවා. ගිනි ජාලා හදේ දැවෙනවා. අම්මා ඔයා කොහෙදෝ අම්මා ඔයා මකාදේව කමක් නෑ මකාදේව. මගේ පියාණන් වහන්සේ විසින් එන වෙන දෙයක් කෙරුවා. දුක වේදනාව සිය දවසක් මේ වෙඩි දුරනවා. මගේ හදවත පුරා අම්මා. ඒ මං හිතුවේ නෑ. මගේ මව් සෙනෙහේ නැතිව ගියා පිය සෙනෙහේ දුරස් වුණා. මව් සෙනෙහේ නැතිව ගියා පිය සෙනෙහේ දුරස් වුණා. අම්මා අම්මා නුඹ මට අම්මා ඔයා කොහෙදෝ අම්මා. අන්ධ සමස්තයක් කොටු තුල නඩවලා නිම්මානක දුක් විඳලා සණ්ඩ මාජල පරද්දවලා ඇඟිලි කිරි කල්ලා මට පොවලා දවඩා ගත්තු මගේ රත්තරන් මෑණියන් අද හිටියේ දැන් ඇති වෙන දුක වේදනාව කොහොමද? ඇයි දෙවනි දේවල් රටේ වෙන්නේ? මොකද කමක් නෑ, මත් සමග තරහක් වෛරයක් නෑ. මං මරලා දාපන්. දස මාසේ කුසේ දරා මා වැදුවා මගේ අම්මා. දස මාසේ කුසේ දරා මා වැදුවා මගේ අම්මා. අම්මා අම්මා මට දෙව්ලොව හිත මා දෙස බලන්නේ අම්මා මා දෙස බලන්නේ දෙපස දුලනි මගේ නෙතින් ගලනවා අද කිරි දාලා හදින් මැවෙනවා අම්මා ඔයා කොහෙදෝ අම්මා ඔයා කොහෙදෝ. මකාදේව උඹ දුක් වෙන්න එපා මකාදේව. අවසර ඉතින් අපි දෙන්න එකටම ඉඳලා මෙහෙම වෙනකොට කාටද වාවන්න පුළුවන්? මකාදේව උඹ සමග මං තරහක් වෛරයක් නොවුනාට කොහොමද කිසිම දවසක නෑ. මං මරලා මගේ දිව කපලා අරගෙන ගිහලා මගේ පියාණන් වහන්සේට දීපන්. අවසර මට නම් ඒක කරන්න බෑ මං කොහොමද ඒක කරන්නේ? නෑ මකාදේව උඹ හිතකින් කරන්නේ මං දන්නවා. නමුත් රාජකාරි වැඩේ කරන්න ඕන මකාදේව එහෙම නැතිනොත් උඹ තිසක සාදායි. මගේ පියාණන් වහන්සේ මහ දරුණුයි රාජනීතිය කාටත් එකයි. ඒක නිසා මකාදේව කමක් නෑ මං ගිය ආත්මේ විශාල පාපයක් කරන්න ඇති. ඒකයි මේ විදියට මගේ කිසිම වැරැද්දක් නැතුව මගේ ඇස් දෙක අන්ධ කරලා දැම්මේ. අනේ මගේ රත්තරන් මෑණියන් කැත කුණු අනලා මම දස මාසයක් කුස තුල නලවලා නිම්මා නැති දුක් විඳලා සත මහ ජල පරද්දවල ඇඟේ ලේ කිරි කරලා මට පොවලා කැත කුණු අනලා මං ආදරෙන් හදා වඩාගත්තු මගේ මෑණියන් වහන්සේ අද හිටියේ නම් මකාදේව මට දැනෙන දුක වේදනාව අනන්තයි අප්‍රමාණයි දෙයියනේ. මං දන්නවා ඔය කාලා කන්නේ ඔබතුමගේ පුංචි අම්මා එදා මහරජුරුවන්ගේ කකුල් දෙක ලේව කාලා කීවා විතරයි. මහරජුරුවෝ පිළිගත්තනේ ඕක. මං කිව්වා නෑ නෑ බොරු කියන්නේ කියලා පිළිගත්තේ නෑ. කමක් නෑ මකාදේව. ඔබ රාජකාරිය කරපන් මකාදේව. මම සූදානම් මකාදේව. මම සූදානම් මකාදේව. ඔවුන් හෙනන මම මගේ අගමත් ජාතියත් සිහි කරගන්නම්. කිසිම කෙනෙකුට මෙවැනි විපතක් කරදරයක් වෙන්න එපා මගේ හතුරෙකුටවත්. මේ ලෝක පාලනය කරන දෙවිවරු පවා පේනවා. මොකද සාධාරණේ කියලා. හොඳයි මකාදේව. මම මරලා මගේ දිව කපලා අරගෙන ගිහිල්ලා දීපන්. මං සූදානම් මකාදේව. හරි මකාදේව. මකාදේව මරන්න හදන අවස්ථාවේ මොකෙද්ද ආවේ? මොකෙද්ද ආවේ? අර දිග නැට්ට දිග එකෙක් ඒක ඇවිල්ලා. මොකක්? මගේ කෑවා බෙන්. මොකද්ද මොකෙද්ද? මොකෙද්ද අර නැට්ට දිග එක මෙතන කෑවා කිරිත් එනවා. රිලවද? ආ හරි රොලවා රොලවා. මොකා නැට්ට නැට් නොට්ට නෙවෙයි නැට්ට. නොට්ට නොට්ට. කොයි බලන්න මෙහාට වරෙන්. මේ මෙතනින් කිරිත් එනවා මේ කො බලන්න. ගියා. පැණි බේරෙනවා. බේරෙනවා. උඹට හැපුවද ඒක? හැපුවා කියන්නේ පළාතක් ගලවගෙන ගියේ. පළවෙනි වතාවට බාධාවක් වුණා නේද? ඒක තමයි. ඒ වුණාට මං කොහොමද ඔබතුමා මරලා ඔබතුමාගේ දිව කපාගෙන යන්නේ? කමක් නෑ මකාදේව පළවෙනි වතාවට බාධාවක් වුණා දෙවෙනි වතාවේ මං මරලා දාපන් මකාදේව. මම සූදානම් මකාදේව. එහෙනම් මං මරලා දිව අරගෙන පලයන් හොඳද? අර මං මකාදේව. මකාදේව ආයි ආවද ඒක? ආයෙ ඇවිදින් කෑවනේ මේක. ලොකු එකෙක්ද ඒක? ඒක ලොකු නොට්ට දිග රොලවේ. මේ වරෙන් කමක් නෑ මකාදේව තිරිසන් සතා කල්පනා කරන්න ශක්තියක් නෑ. මනුස්සයන්ට කල්පනා කරන්නට ශක්තියක් තියෙනවා අපිට කල්පනා කරලා වැඩ කරන්න. ඔබතුමා බය වෙන්න එපා. ඔබතුමා බය වෙන්න එපා. මාගේ ස්නානෝචිත ප්‍රඥාවෙන් මං ඔබතුමා බේරනවා. හොඳයි මකාදේව තුන්වෙනි වතාවට මම මරලා දාපන් මකාදේව. මම සූදානම් මකාදේව මරණයට. මකාදේව මරලා දිව කපන පලයන්. මකාදේව කිසිම සද්දයක් නෑ ආයි. අය ඔන්න කී කියන්නේ. ඇයි? වැඩේ කරා. මකාදේව මොකද කෙරුවේ? උඹ දැකගෙන කිරියා නෙමෙයි මං අප්පුවා. මකාදේව මොකද්ද වුනේ? හරි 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 මිනිහා වලපල්ලට ඇරියා. මකාදේව? දැන් ඔබතුමාට කියන්න මං දැන් කරන්නේ මෙහෙමයි. ඒක මරලා දැම්මද? මරලා කියන්නේ දැන් මෙහෙමනේ. ඈ? දැන් මිනිහයි මේ රිලව රොලවයි දෙන්නම එකයිනේ. ඔව්. අපිට නැත්තේ වල්ගේ විතරයි. හරියට බැලුවොත් මා රිලෙවෙක්.